අපි අද දීර්ඝායු වෙතින් ඔයගලන්ට පෙන්වන්න යන්නේ පොල්කිරි දාන්න නැතුව උකුවට වෙනම විදියකට කොහමද චිකන් කරි එකක් හදාගන්නේ කියලා. වැඩි අපි සැර පාවිච්චි කරන්නේ නැතුව, දැවිල්ල පාවිච්චි කරන්නේ නැතුව අපි වෙනම විදියට කොහමද මේක හදාගන්නේ කියලා අපි බලන්න යනවා. බලමු අපි. අපි මේ චිකන් එක කහ දාලා, ඒ කියන්නේ කහ දාලා හොදලා පිරිසුදු කරන්නේ. මේ අපි මේකේ තියෙන පිලි ගඳ ඔක්කොම පිට වෙන්න ඔයගලන් දන්නවා. චිකන් කෑලි කපලා මේ විදියට පිරිසුදු කරගත්තු චිකන්. අවශ්‍ය ප්‍රමාණයට ලුණු, මාදුරු, මිරිස් කුඩු, අමු තුන පහ, කුරුදු පොතු, එරන්සාල්, කරාබුනැටි. එතකොට මට මේකට අපි දානවා අසෝමෝදකන් ඇට, කහ, සූදුරු, පොල් තෙල්, තක්කාලි, තලාගත් ඉඟුරු කෑල්ල, සුදු ලුණු, බොම්බයි ලුණු. අවමිරිස් කරල් 3, කරපිංච සල්පයක්, රම්ප, ඔයගලන්ට දන්නවා කොත්තමල්ලි කොළ. අපි මේකට තෙල් එකතු කරනවා. ඔයගලන්ට පේනවා තෙල් එකතු කරලා තෙල් එක රත් වුණාට පස්සේ අපි මේකට ඉඟුරු, තක්කාලි, සුදු ලුණු අපි එකට එකතු කරනවා. අපි එකට එකතු කරනවා සූදුරු, සෝමදකන්, කහ. ඊපස්සේ මාදුරු එකත් අපි එකට එකතු කරනවා, ලුණු අපි එකට එකතු කරනවා. ඔයගලන්ට පේනවා මේක මේ විදිහට පාගෙට මේ වෙනකොට අපි ඒකට මිරිස් කුඩු 3-5 එක දෙකයි. ඔයගලන්ට පේනවා මේ වගේ වතුර කෝප්පයක් අපි ඒකට එකතු කරලා ඉවරලා අපේ ලිප අපි නිවා ගන්නවා. අපේ ලිප නිවා ගන්නවා. මේක දැන් අපි බෙන්ඩ් කරගන්නවා. ඔයාලා දන්නවා හොඳට බෙන්ඩර් එක දාලා අපි මේක බෙන්ඩ් එක නිවුනට පස්සේ අපි මේක බෙන්ඩ් කරගන්නවා. අපි දැන් තාච්චිය රත් වෙන්න තිබ්බා. අපි ඒකට පොල් තෙල් චුට්ටක් විතර එකතු කරනවා. අපි කලින් අරකට තෙල් දාපු නිසා මේ විදිහට පොල් තෙල් චුට්ටක් එකතු කරලා අපි ඒකට එකතු කරනවා රම්පයි, කරපිංචයි, අවමිරිස්. අපි ඒක එකතු කරා. ඊපස්සේ ඔයගලන්ට වෙන මේ විදිහට මම පොඩියට කඩාගත්තු සූදුරු, කුරුඳු පොතු, ගත මුංගු ටිකයි, කරාබුනැටි ටිකයි අපි එකට එකතු කරනවා. ඉස්සලා බෙන්ඩ් කරගත්ත එක මේක මේ විදිහ තමයි බෙන්ඩ් කරගන්නේ. ඔයාලට දන්නවා මම ටෙම්පරාදු කරලා මම මේක බෙන්ඩ් කරගත්තු තක්කාලි, සුදු ලුණු මේක විතරේ. අපි ඒකට මේ චිකන් කෑලි ටික අපි ඒකට එකතු කරමු. අපි මේක ලිප පොඩ්ඩක් අඩු කරලා අඩු ගින්දරෙන් අපි මේක තැම්බෙන විදිහට අපි මේක විනාඩි 5ක් විතර මේක වහලා ඔයගලන්ට පේනවා දැන් විනාඩි 5ක් විතර පස්සේ අපි මේක අවලං කරනවා. අවලං කරලා ඉවරෙන් ඔයගලන්ට දැන් අපි කපාගත්තු කොත්තමල්ලි පොළ ටික අපි විනාඩි 2ක් 3ක් මේ විදිහට වහලා තියෙනවා. දැන් අපි මේක විවෘත කරනවා. ඔයාලට පේනවා මේකේ තෙල් වගේ මේ විදිහට පැහැදිලා තියෙනවා. අපි එතකොට ලිප අපේ ඕෆ් කරගන්නවා. ඕෆ් කරලා අපි මේක ඔයාලට පේනවා මේකේ මේ විදිහට ටික් භාගයක් කරලා දෙන අපි මේකට පොල් කිරි දැම්මේ නැහැ. එනකට මේකේ හොඳට පොල් කිරි දැම්මා වගේ මේ විදිහට ටික් එකට තියෙනවා. අපි දැන් මේක මේසෙට
මේ විදිහට අපි